පැතිකඩ බන්දුල ජයසේකර සමග ඔබට සුබ දැසනක් අද අපි කතා කරන්නේ මේ නර්තන ප්‍රසංගයක් ගැන. නර්තන ප්‍රසංගය ගැන කතා කරන්න අපි සංගම සම්බන්ධ වෙලා සිටින ඉන්දියාවේ සහ ශ්‍රී ලංකාවේ ශිල්පිනියෝ දෙන්නෙක්. අපි පළවෙනිම ඉන්දියානු ශිල්පිනිය අපි පිළිගන්නවා. ඇයගේ නම සූපා සෙන්. ඇය නර්තන නිර්මාණ ශිල්පිනියක්, කලාධ්‍යක්ෂවරයෙක්. බැංගලෝර නිත්‍යග්‍රාම කියන ඒ ආයතනයේ තමයි අය වැඩ කරන්නේ. සුබ උදෑසනක් සූපා. අයිබෝවන් සුබ උදෑසනක්. ඒකම අපි දන්නවා ඔබට කියන්නේ පුරුදු චරිතයක් රජිතාංගනී ඩයස්. ඇය තමයි ප්‍රධාන නර්තන ශිල්පිනී චිත්‍රසේන නර්තන කණ්ඩායමේ. මම ඉස්ලාම තජීගෙන් අහන්න දැන් මොකද්ද මේ දැන් ඔබලා මේ ප්‍රසංගය ඉන්දියාවේ පැවැත්වුවා. ඊට පස්සේ ලන්ඩන් නුවර පැවැත්වුවා. ඊට පස්සේ දැන් ලංකාවේ සාන්දුදා සහ අඟහරුවා දැන් මම කියන්නේ මේක පවත්වනවා. මොකද්ද මේකේ විශේෂත්වය? මොකද්ද මේ සංහාර කියලා කියන්නේ? ඇත්තටම මේක නර්තන ශෛලීන් දෙකක එකතු වීමක්. මේ ඉන්දියාවේ ඔඩිසි කියන නර්තන ශෛලිය සහ අපි ලංකාවෙන් උඩරට නර්තන ශෛලිය එකතු කරලා තමයි මේ ප්‍රසංගය නිර්මාණය කරේ. දැන් සමහරවිට ඔඩිසි ඉන්නේ ඔරිස්ස වලින්ද? මගේ ඔරිස්ස වලින්. ඒක තමයි ඔඩිසි නැටුම් කියන්නේ. ඔරිස්ස වලින් තමයි මේ නැටුම් ශෛලිය පටන් ගත්තේ ආරම්භ වුණේ. ඒතර දැන් කොහොමද දැන් ඔබලා දැන් මේ කොපමණ කල් මේක පවත්වද මේ පළවෙනි නෙවෙයි. අපි මුලින්ම ප්‍රසංගය පැවැත්වුණේ 2012 පෙබරවාරි මාසේ බැංගලෝරවලදී තමයි පළවෙනි ප්‍රසංගය පැවැත්වුවේ. ඉතින් ඊට කලින් මාස 8ක කාලයක් විතර අපි ඒ ප්‍රසංගයට පුහුණු වීම කෙරුවා. අපි චිත්‍රසේන නර්තන කණ්ඩායමේ අය අපි බැංගලෝරට ගිහිල්ලා ඒගොල්ලන්ගේ නර්තන එකට කියන්නේ ගම්මානයක් වගේ. ඒක තමයි නිත්‍යග්‍රාම කියන්නේ. එතන ගිහිල්ලා ජීවත් වුණා ඒගොල්ලන්වත් එක්ක. මොකද ඒගොල්ලෝ නැටුම් හදාරන්නේ නිකන් එදිනෙදා ආවට ගියාට නෙමෙයි, නිකන් රස්සාවකට යනවා වගේ නෙමෙයි. ඒගොල්ලෝ ඒ නර්තන ගම්මානයේ ජීවත් වෙලා ඇත්තටම නැටුම කියන දේ තුලින් ජීවත් වෙනවා. ජන සම්පූර්ණ ඔහුගේ ජීවිතේ කැප කරලා තියෙනවා. දැන් මම දැන් සූපගෙන් අහන්න යනවා. මම ඉංග්‍රීසියෙන් අහලා මේක පරිවර්තනය කරන්නම්. කොහොමද මේ සූපලා චිත්‍රසේන නර්තන කණ්ඩායම සමග සම්බන්ධ වුණේ? My question to you is, how did you get involved with the Chitrasena Kalayatane? That's what I must tell the viewers. Okay. The first time actually both the gurus Chitrasena ji and Vajira ji came to Nityagram in 2003. Yes. 2003. Yes. And of course, you know, if you first met them, especially Chitrasena ji, he had such an appearance and such a personality. Then mama, I'm going to take time because then පළවෙනි සුරුපා කියන්නේ ඉස්ලාම ගුරු චිත්‍රසේන සහ ගුරු වජිරා බැංගලෝර කියන නිත්‍යගම් වලට පැමිණියා. ඒ වගේම දැන් අය කියනවා දැන් ඔබ දන්නවා මේ ගුරු චිත්‍රසේනකට තියෙන පෞරුෂත්වය. කියන්නේ ලොකු පැහැදිලිමක් කරනවා. මම හිතන්නේ ඔවුන් ඔබ දන්නා ඉන්දියාව අපේ ලංකාවට වැඩි මම මේක විවෘතව කියන්න ඕනේ. අපේ නාට්‍ය ශිල්පී අගය කරනවා. Right. Continue. So we danced for them, and we knew that he was a great artist from Sri Lanka. And after that, we were having lunch together, and he was sitting with us, and he said, "You know, your dance forms are actually, we have a lot of commonalities, and you should come and live with us for 6 months and just learn our dance." දැන් ඊට පස්සේ ගුරු චිත්‍රසේන කිව්වා දැන් අපි කියන්නේ අපේ එක සමානත්වයක් තියෙනවා නැටුම් ගැන. අපි ඒකින්ද මොකද මොවුන් ඔවුන් වෙනුවෙන් නාට්‍ය ඉදිරිපත් කරුවා. අපි සමානත්ව වෙන අපි සමග පැමිණෙන්න. අපි කියන්නේ ලංකාවට ඇවිල්ලා අපි එක ජීවත් වෙන්න. That's where it started. Yes, that's where it started. Then when did you meet Tajitangani? Meet me. Well, the reason actually I would say that we actually came together was because of Upeka Chitrasena. Upeka, yeah. She's the one who came back, watched us perform in Bangalore. We talked to her, instantly knew that this lady was something that we had to connect with. And she came to Nityagram, she danced for us, we danced for her. And from then on,
it's been it was 8 years before we actually decided to come together. දැන් සුරූපා පැහැදිලි කෙරුවේ දැන් උපේකා චිත්‍රසේන ඊට පස්සේ ගියා ගුරු චිත්‍රසේන ඊට වජිර ගියාට පස්සේ ගිහිල්ලා තමයි මේ සම්බන්ධතාවය ඇති කරගත්තේ. ඊට පස්සේ උන් නටුවා චිත්‍රසේන කලායතනයේට ඒ කියන්නේ උන්ගේ නාට්‍ය ඒ කියන්නේ නටුම් ශිල්පී පෙන්වුවා. ඊට පස්සේ චිත්‍රසේන කලායතනයේ උන්ගේ නටුම් ශිල්පී පෙන්වුවා. එහෙම තමයි මේ බැඳීම සම්බන්ධතාවය ඇති වෙන්නේ. මොකද දෙපැත්තටම හිතුණා මේක ඊටාම වැදගත් සම්බන්ධතාවයක් කියලා. මේ සම්බන්ධතාවයේ දිගටම ගෙන යන්න පුළුවන් කියලා. So I explained what you said, the connection, that it was very important that we had to continue with it. And when did you meet? I know she loves Bangalore. She loves to stay there. දැන් මම කියත අජිතාගෙන කැමති Bangalore ගිහලා එතන ඉන්න වාසය කරන්න මම කියන්නේ එතන ඇයට බොහොම when did you all, because this is the third generation of Chitrasena. Yeah. So this is very important. She is the principal dancer. මම මෙහෙම තජ්ජාංගනේ තාම මේ කැමතියි බැංගලෝර ගිහලා නිත්‍යගම වුන් එක ඉන්න මොකද විශේෂයෙන්ම චිත්‍රසේන පරම්පරාව මේ තෙවනි පුරුක තෙවනි පරම්පරාව ඇය තමයි ප්‍රධාන නර්තන ශිල්පිනිය. ඒකයි මම සුරූපගේ මේ ප්‍රශ්නේ අහන්නේ. දැන් මේ සම්හාර පවත්වන්නේ දැන් තජි තමයි මේකට ඉදිරිපත් වෙන්නේ. That's my question. I think you should. Yeah. When did we meet? Taji? I think I first came to Bangalore in 2004. මම සිංහලෙන් කතා කරන්නේ. මම 2004 තමයි මුලින්ම නිත්‍යග්‍රාම එකට ගියේ. එතකොට මගේ නැන්දා උපේකා මාව අරන් ගියා එහෙට. ගිහිලා ඒගොල්ලෝ නටනවා දැක්ක පළවෙනි වතාවෙම ඒකට ඒ නැටුම් ශෛලියට ඒ නර්තන ශිල්පීන්ට ලොකු ඇල්මක් ඇති වුණා. ඉතින් ඇත්තට මේ දැන් ලංකාවේ නර්තන ප්‍රසංග බලන්න යවෙන්නෙත් නෑ. මොකද ඒ වලින් ඒ කියන්නේ මේගොල්ලන්ගේ ප්‍රසංග බලලා ලැබෙන තෘප්තිය මට මෙහෙ ප්‍රසංග බලලා ලැබෙන්නේ නැහැ. ඉතින් අනිවාර්යෙන්ම අවුරුද්දකට සැරයක් බැංගලෝරට යනවා ඒගොල්ලන්ගේ ප්‍රසංග නරඹලා ඒගොල්ලන්ත් එක්ක කාලය ගත කරන්න ඒ නිත්‍යග්‍රාම වල. දැන් රජිතේ මොකද්ද මෙතන තියෙන මට ආසයි මේ වෙනස ඔබෙන් ඉස්සලා ඔබෙන් දැන ඊට පස්සේ මම සුරූපගෙන් අහන්න මොකද්ද තියෙන වෙනස සහ සමානත්වය මම කියන්නේ විශේෂයෙන්ම දැන් චිත්‍රසේන කලායතනයේ නිත්‍යග්‍රාම මොකද තියෙන වෙනස සහ සමානත්වය මොකද ඔයකින් හින්දානේ ඔබ එකතු වෙලා මේ සම්හාර පවත්වන්නේ. ඇත්තට මම හිතන්නේ 2003 දී සීයා නිත්‍යග්‍රාම වලට ගියාට පස්සේ ඉඳන් 2012 දී තමයි ශුල්පදී අපෙන් ඇහුවේ මෙහෙම එකතු වෙලා යම්කිසි දෙයක් කරන්න කැමතිද කියලා. ඉතින් මම හිතන්නේ ලොකු කාලයක් අපි එකිනෙකාව අඳුනගත්තා ඉස්සෙල්ලා. ඉතින් මේක මේ විනාඩි දෙකෙන් වුණ ප්‍රසංගයක් නෙමෙයි. ඉතින් ගොඩාක් කාලයක් ඇතුළත තමයි අපි දැන්ම හදාගෙන බෙදාගෙන ඉස්සෙල්ලාම අපි යහළුවෝ වුණා. එකිනෙකාගේ නර්තන ශෛලීන් වලට ඇල්මක් ඇති කරගත්තා, අඳුනගත්තා. ඒගොල්ලෝ අපේ රටට ආවා, අපේ කලායතනට ආවා, අපිත් එක්ක කාලය ගත කරා. ඉතින් එහෙම ලොකු කාල පරතරයක් ඇතුළතදී තමයි මේ සම්බන්ධතාවය ගොඩ නැගුණේ. මොකද මේ සමානත්වය? ඉතින් මම හිතන්නේ ඒගොල්ලෝ අපිත් එක්ක වැඩ කරන්න කැමති දැක්වේ අපේ ඒ කියන්නේ work ethic ක්‍රියාපටිපාටි. ඔව් ඒක එහෙ සමානතාවයක් ඒගොල්ලෝ දැක්ක හින්දා. දැන් දැන් මම සුරූපගෙන් අහන්නේ දැන් මොකද්ද දැන් ඇය ඉන්දියානු මේ නර්තන ශිල්පිනියක් හැටියට මොකද්ද ඇය දැක්කේ සමානාත්මතාවය. Now what was the commonality between the Chitrasena dance troupe and Nityagam? What did you all see, because you all are now performing together? She said something about work ethics. I Yes. just noticed that that is true. I think their standard and the excellence they seek from the work is very similar to what we do, and also for them I think it has been a living tradition of generations of dancers just working in a particular consistent specific kind of manner. දැන් මම ඇය කියන්නේ දැන් මෙතන දැන් උන්ගේ දැන් තාජි කිව්වා දැන් කරන ක්‍රියාපටිපාටි මම හිතන්නේ ඔබ දන්නවා චිත්‍රසේන කලායතන ඉතාම උසස් තත්වයක තමයි අපේ නටුම් පවත්වන්නේ. ඒ වගේම තමයි සුරූපා කියන්නේ
ඔවුනුත් ඒ වගේම තමයි උන්ගේ ක්‍රියාපටිපාටියක් තියෙනවා. ඒ වගේම මම හිතන්නේ තත්ත්වය ඊටාම ඉහළ තත්ත්වයකට. මොකද උන් ඊටාම මහන්සි වෙලා අර තජි මුලින්ගේ වගේ ලොකු කැපවීමකින් කරන කියන්නේ කැපවීමකින් කරනවා. ඒක තමයි මම හිතන්නේ සුදුප කියන්නේ ඒක තමයි ඇති වෙන සම්බන්ධතාවය. හරි නේද මම පරිවර්තන කිරීම. You can continue, but so basically, I mean, besides the fact that we also like each other very much, that helps. I think I'd like to talk a little bit about Samhara in general. The Samhara, දැන් Samhara ගැන තමයි පවත්න්නේ. දැන් Samhara ඔබ දැන් අද උනත් නරඹන්න පුළුවන් මේ Samhara. Yeah. So the work came about because after years of watching each other's work, we realized that there is something about the dance forms that complement each other. It's almost like the masculine Kandyan form complements the Odisse's more sensuous feminine form. And the Kandyan form in some ways resembles the martial art dance tradition of Orissa, which is called Chhau. දැන් මම I have to take some time. දැන් කියන්නේ දැන් මෙතන දැන් සුරුපා කියන්නේ දැන් අපේ උඩරට නාට්‍ය ශිල්පී කියන්නේ දැන් අර ඉංග්‍රීසියෙන් ඒ කියනවා ඒ කියන්නේ මැස්කියුලින් කියලා කියන්නේ අර මේ පිරිමින්ගේ ඒ පැත්තට එතකොට නමුත් ඔරිස්සායි තියෙන ඒ කියන්නේ මේ දැන් ස්ත්‍රීන්ගේ පැන ලාලිත්‍යයට අපි එහෙම කියොත් ඒ සම්බන්ධතන කියනවා සමානත්වයක් ඒ වගේම කියන්නේ සම්බන්ධතාවයකින් ඒක වැඩ කරන්න පුළුවන් කියලා ඒට තේරුණා කියලා ඒ වගේම නමුත් අය කියනවා දැන් කියන්නේ මේ නාට්‍ය ශිල්පී දෙවිකුණ ඊටාම මේ මිත්‍රකමකින් උන අඳුරගත්තා මේ සංහාර ගැන තමයි මේ පවසන්නේ. Yes, and so two of our dancers, main principal dancers, Bijoy Satpathy and Pavitra Reddy, came to live here with them in their center, lived with Guru Upeka Chitrasena and studied Kandyan dance for a while. ඊට පස්සේ දැන් එහෙන් නාට්‍ය ශිල්පිනී දෙදෙනෙක් ලංකාවට ඇවිල්ලා චිත්‍රසේන කලායතනයේ ගුරු උපේකා චිත්‍රසේන සමග මෙතන ඉඳලා නාට්‍ය ඉගෙන ගත්තා. ඒ වගේම මේකට හිටියයි. ඒ කියන්නේ මේ ජීවත් වුණා. Yes, and we realized that you know, we should start working together because there is something very interesting going on. One, that we are already sharing our cultures. We have shared histories. There is definitely a connection in the dance forms which have obviously originated from the fact that we all come from the same roots of the Natya Shastra. ඒ කියන්නේ දැන් අපේ මේ සමානාත්මතාවය තියෙන අපේ ඉතිහාසයේ තියෙනවා. එතකොට මේ සංස්කෘතිය කියන්නේ නාට්‍ය ශිල්පී ගැන සමානාත්මය තියෙන මේක අමුතු දෙයක්ම නෙවෙයි. මොකද ඒකින්ද දැන් මේ වගේ දෙයක් කරන්නත් මම හිතන්නේ පහසුයි. Yes. What for me was very exciting was that we decided that let us have an exchange of information. It was not so much with the goal of creating a production. In fact, that was the basic crux of it, that we are not going to work with this goal, but we are going to do this to start to understand each other better. And so really Samhara is a conversation. කියන්නේ Samhara කියන්නේ මේක අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක්. කියන්නේ නැත්තම් නිකන් සමනිෂ්පාදනය කරන්න නෙවෙයි අදහස් අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක්. ඒක තමයි මේක මේ පටන් ගන්න. ඒ කියන්නේ ඇත්තටම දැන් මේ ඉංග්‍රීසියෙන් සමහරට මේක පවසන්න ලේසි. ඒ කියන්නේ මේක conversation. මේ කියන්නේ රටවල් දෙකක් නාට්‍ය ශිල්පීන් අතර මේ සම්බන්ධතාවය කියන්නේ සාකච්ඡාවක් වගේ. මම අර සමහර ඒවා මේ අර ඩිරෙක්ට් ට්‍රාන්ස්ලේෂන් කරන්න අමාරුයි. නමුත් මම ඒක තමයි පැහැදිලි කරුවේ. Yeah. So we took almost a year to create the work where literally we have lived with each other. And the exchange we wanted to have was to have a deep conversation where you're not trying to fuse the dance forms. You're having a conversation with music and rhythm and sound, but a deep level where you have respect for each other's ritual roots. ඒ කියන්නේ මේ ඉතා දැඩි සම්බන්ධතාවයකින් තමයි මේ සංහාර කරන්නේ. ඒ කියන්නේ නාට්‍යමය ශිල්පීන් කියන්නේ මේ රටවල් දෙකේ ගරුත්වයක් තියෙනවා. ඒ වගේම අපි දැන් ඔබ දන්නවා දැන් මේ පාරම්පරික දැන් චිත්‍රසේන කලාවතනේ වගේ ඉන්දියාවේ ඒ පාරම්පරික මේ දේවල් වලට ඉතාම ගරුත්වයකින් තමයි මේක ඉදිරිපත් කරන්නේ. I hope I am getting it right. You are. දැන් එතකොට දැන් කිව්වනේ මේ සුරුපා කිව්වනේ දැන් එතකොට දැන් සජි ගිහිල්ලා චිත්‍රසේන කලායතනයත් එහි වාසය කරනවනේ. ඒ ගැන පැහැදිලි කිරීමක් කරන්න දැන් සුරුපා කිව්වනේ වුන් ඇවිල්ලා මේ වාසය. දැන් ඇයත් වුන්නුත් එහි ගිහිල්ලා වාසය කරන. එතන තමයි මේ අඳුරගන්නේ. කියන්නේ මම හිතන්නේ මේ බැඳීම වැඩි කරගන්නේ. ඒ කියන්නේ අපි එහෙ ගිහින් තිබ්බා ගොඩක් සැරයක්. ඒත් මේ ප්‍රොඩක්ෂන් එක කරන්න එන්න කියලා කිව්වහම ඇත්තට මම කියන්න ඕනේ මගේ
ජීවිතේ මගේ වෘත්තියේ මට නිකන් ලොකු සැනසීමක් සන්තෝෂයක්. ඔව් සන්තෝෂයක්ටත් වඩා ලොකු නිකන් පිම්මක් පැන්නා වගේ මට ඒ අවස්ථාව ලැබුණ එක. ඉතින් ඇත්තටම චිත්‍රසේන කලායතනයට සම්බන්ධ හින්දා තමයි මට ඒ අවස්ථාව ලැබුණේ. මොකද එයා කිව්වා වගේ සීයට තිබ්බ ගරුත්වය. දැන් කෙටි විරාමයකින් පස්සේ නැවත ඔබ සමග එකතු වෙනවා. අපි කෙටි විරාමයකට යනවා. බන්දුල ජයසේකර සමග ඔබ නැවතත් පැදිකට සමගින් තජී මොකද්ද පැහැදිලි කරගෙන හිටිය අපි ඊටු ටික අපි කියමු. ඔබ නෑ මම හිතන්නේ මම කතා කරුවේ මගේ අත්දැකීම ගැන ඒ නිත්‍යග්‍රාම වල මේ ප්‍රසංගයට සම්බන්ධ වන ලැබිච්ච එකෙන් මට ලැබිච්ච අවස්ථාව ගැන. ඉතින් මම හිතන්නේ ඒගොල්ලන් එකට එක වේදිකාවේ නටන්න ලැබීමත් මට ඇත්තට ලොකු අවස්ථාවක්, ලොකු භාග්යක්. ඉතින් මගේ නර්තන වෘත්තියේ දැනට මට ලැබිලා තියෙන ලොකු ශක්තියක්, ලොකු දෙයක් කියලා මම හිතනවා. මම මේ ඔරිස්සා ගැන පැහැදිලි කිරීමක් කරන්න. දැන් අපි කියමු නිත්‍යග්‍රාම කියන්නේ නාට්‍ය ගම්මානයක් කියලා එහෙම කිව්වොත් හරිනේ. නාට්‍ය ගම් දැන් අපි කිව්වනේ දැන් අපේ ලංකාව සහ ඔරිස්සා අතර තියෙන සම්බන්ධතාවය. දැන් අපි කියන්නේ විජේ රජුරු ඔරිස්සාවේ ආවා කියලා. අපි ඒ වගේම දැන් මම ඉතිස්සලත් වැඩසටහන කිව්වා. ඒ ඉන්නවා විජේ සිං, අපේ ඉන්නවා විජය සිංහ. ඒ ඉන්නවා එක් නායක, අපි ඉන්නවා ඒක නායක. ඒ ඉන්නවා පත් නායක, අපි ඉන්නවා පති නායක. ඒක තමයි ඔය සමානත්වතාවය ඔරිස්සාවල. I hope you got it because I have to explain, then our viewers will understand the similarity. I understood. Yeah, now you can, like, we are talking of Samhara and like we'll continue with the connection. Yes, so after we worked together for about 3-4 months, and then everybody was, I think, waiting for me to say whether it will actually become a production. And then when we started beginning to create some definitive concrete work, then I thought, now we can do something with this. And I said, okay, I think we are nearer or closer to creating something. And I think everybody was really relieved, because I was very grateful that everybody who was involved, whether it was the artists, the dancers, the musicians, they committed to just creating work without the goal of, we have to make this a production. Somehow I feel that it takes something away from. දැන් මම නැවතත් පැහැදිලි කරා ඊටාම කෙටියෙන් සූපර් ටිකක් දිගට කියපු දෙයක්. කියන්නේ කිව්ව කිසිම මේ පීඩනයක් නැතුව අර මේක සමනිෂ්පාදනයක් නැතුව මේක ඇගයීමකින් කියන්නේ මේ අන්‍යෝන්‍ය මම කියුවේ කරුත්වයකින් තමයි මේක කෙරුවේ. නමුත් දැන් මේක තව දැන් මට මේ වෙලාවෙත් අජීගෙන් ප්‍රශ්නයක් අහන්න දෙනවා. දැන් අපි මේ සීයා ගැන කතා කරුවානේ. දැන් මේ ආච්චි මොකද කිය ආච්චි කොහොමද මේක ගැන සම්බන්ධතාවය? දැන් ආච්චි ඉතින් හරි සතුටුයි. අපි මම හිතන්නේ මට කියන්න පුළුවන් සතුටුයි කියලා. මේ අපි මෙහෙම සම්බන්ධතාවයක් ගොඩනගාගෙන මේ ප්‍රසංගය කරන එක ගැන ඉතින් හැම වෙලාවෙම ආච්චි සීයයි ගියේ. ඔව් ආච්චි සීයයි තමයි මුලින්ම ගියේ. ඉතින් මේ හැම වෙලාවෙම ඇවිල්ලා අපේ පුහුණුවීම් බලනවා. අපි මේ දැන් ලංකාවේ කරපු පුහුණුවීමුත් බලන්න ආවා. ඉතින් මම හිතන්නේ ආච්චිට හරි සතුටුයි මේ අපි එකහුව වෙලා මේ කරන දේ ගැන. දැන් මම සුරූපගෙන් අහන්නේ ගුරු වජිරා එක්ක තියෙන සම්බන්ධතාවය. Now my question is, now what sort of does she bless you all? What sort of advice she gives, because she is revered in Sri Lanka? And then if you can explain that to our viewers. I think to us Vajira ji is really, like in India, the last of the great gurus. And to, whether it's from India or from here, dancers are always looking towards having iconic figures who inspire us. දැන් මම මේක කෙටියෙන් කියන්න අය කියපු දේ ලස්සන දෙයක්. ඇත්තටම අද මේ වගේ වජිර වගේ ගුරු දෙවියන් අපිට නැහැ. ඉතින් ඒ වගේ ඒක තමයි සුරූපා කියන්නේ. අර මේ කියන්නේ ඒ වගේ දැන් පරම්පරාවක් ආයේ බිහි වෙන්නේ නැහැ. ඉතින් ඒක ගැන මම හිතන්නේ අපේ රට මීට වැඩි ඇගීමක් කළ යුතුයි. මොකද මේ තාම මේ කියන්නේ ගෞරවනීය ඉන්දියානු නර්තන නිර්මාණ ශිල්පියෙක් මේක කියනවා.
So I said that Sri Lanka should learn to revere her more because these are the, like you said, the last of the icons. Absolutely. And I see her work as a choreographer. I think it's phenomenal. And as a teacher, someone who has truly dedicated her life to giving to another generation. දැන් ඇයගේ මුළු ජීවිත කාලෙම පරිත්‍යාග කරලා තියෙන්නේ මේ නාට්‍ය ශිල්පෙට. කියන්නේ ඒ වගේ සුළුපා කියන්නේ දැන් ඇය හොඳ ගුරුවරයෙක් ඔබ දන්නවා මේ අධ්‍යාපන මේ අපෝසල් සාමාන්‍ය පෙළට පවා ඇය විශේෂයෙන් මේ කියන්නේ මේ ගැන පැහැදිලි කිරීමක්. නමුත් මම හිතන්නේ මේ ඊට වැඩිය මේ සහෝගයක් අවශ්‍යයි. නමුත් දැන් මම මේ වෙලාවේ චුට්ටක් මේ සම්හාර ගැන අද බලන්න පුළුවන්. අද අවසාන දිනේ සම්හාර මේ නමුත් ඔබට මම වෙනස් දෙයක් කියන. මොකද මේ නාට්‍ය ගාම් කියන්නේ මේ ගමක්නේ, නාට්‍ය ගමක්නේ. අපි ඔබට මතක ඇති මේ වැඩසටහනකදී මේ පරම්පරා තුන එකතු කරපු වැඩසටහනකදී අපි කිව්වා අන්තිමට මට මේ මතකයි මේ හේෂ්මා කිව්වා ගුරු ගෙදර ගැන. දැන් ඒ කියන්නේ ඒක තමයි බලාපොරොත්තුව. මොකද මේ ගුරු ගෙදරක් තිබ්බනම් ගුරු වජිරට ඊට වැඩිය දෙයක් කරන්න පුළුවන් කියලා. So ඒ ගැන මම හිතන්නේ මේ වෙලාවත් පැහැදිලි කිරීමක් කෙරුවොත් නේද? මොකද මම මේ කාර්ය මේ සුරුපයින්න මෙතන මේ ග්‍රාමයක්. නමුත් ඔබලා මේ කලා ආයතනයක් තියෙනවා. නමුත් ඊට වැඩිය දෙයක් කරන්න පුළුවන් නේද? දැන් ඒගොල්ලන්ගේ වෙනස ඒගොල්ලෝ අර ගුරු ශිෂ්‍ය පරම්පරාවේ ඒ ක්‍රමය තමයි අනුගමනය කරන්නේ. තමන්ගේ ගුරුවරයා එක්ක ජීවත් වෙලා එයාට සේවය කරන ගමන් තමයි ඉගෙන ගන්නෙ. ඉතින් එහෙම තැනක් ගොඩනගන්න අමාරුයි ඉන්න තැනක් නැතිකොට මේ ස්ටුඩන්ට්ස් ලට. ඉතින් මේ දැන් ඒක තමයි අපිට තියෙන කියන්නේ. ඔව් ශිෂ්‍යයන්ට ඉන්න තැනක් දැන් අපේ කලායතනයේ දැනට නම් අපිට නැහැ එහෙම ශිෂ්‍යයන්ට ඉන්න තැනක්. ඉතින් අපේ ගුරුවරුන්ට ඉන්න තැනක් පවා නැහැ. ආච්චි හිටියා නම් ඊට වැඩි දෙයක් කරන්න ආච්චි කැමතිද? මම හිතන්නේ අපේ ඉදිරි දැක්ම ඒක තමයි. මම හිතන්නේ ආච්චිට එතනට ඇවිල්ලා ජීවත් වෙන්න අවස්ථාව සලසලා දෙන එක මේ උගන්නන ගමන්. එතකොට අපිට ටික ටික ශිෂ්‍යයන්වත් එතනට ඉන්න. Now what I was also trying to explain, I'm sure you understand that there is no appreciation like much as in Sri Lanka, because if Guru Vajra could stay there, but whereas India has that space, that's why these arts are and dances are protected. Mama Surupagi sorry මං ශුරුපදී ටිකක් ඒගොල්ලන්ගේ මේ නිර්මාතෘ ගැන කතා කරොත් ඒ නිත්‍යග්‍රාම ආරම්භ කරේ. ඔව් දැන් අපි කතා about your founder. Nityagram was founded in 1990 by my guru Protima Gauri Bedi, who had a very eclectic life before she came to discover Odissi dance. And once she found classical Indian dance, she changed her whole life from being a fashion model, a discotheque owner, to streaking on the beaches, to completely changing her life over to becoming a passionate believer in the arts. දැන් මේ නිතරම මේ පටන් ගත්තේ ප්‍රෝතිමා බීඩි. නමුත් මේ ඇයගේ කියන්නේ ඇය කිව්වා ඇයගේ ජීවිතේ මම හිතන්නේ මේක අපි පැහැදිලි කිරීමක් වැඩි කරන්න වෙලාවක් නැහැ. නමුත් ඇය තමයි ඔරිස්ස මේ නාට්‍ය ශිල්පිය කියන්නේ මේ නර්තන ශිල්පිය වටහාගෙන මේක පටන් ගත්තා. ආරම්භ කෙරුවේ නිතරම. How many acres are there? We have 10 acres of land. එතන තියෙනවා අක්කර 10ක. දැන් අපිට ඒ වගේ අවස්ථාවක් නැහැ. අක්කර 10ක. ඒතර මම ඒ වගේම සුරුප ගහනවා කී දෙනෙක් ඉන්නවද? How many people live there and perform, the teachers and we have, it's a small community of dancers where we give scholarships to only about 6 students for 3 years. From India itself, or they could be from anywhere. They are deserving students, but you know how deserving students in India are like a zillion people already. But also we have different programs where we have summer workshops where there are many students. We have city program, many students. There are people who come and go. There is a village program where we teach hundreds of village children for free. Then mama again my digression. Then you know there are un අක්කර 10ක පමණ තියෙන. නමුත් උන් ශිෂ්‍යත්ව දෙනවා. මේ ශිෂ්‍යයන්ට. නමුත් මම හිතන්නේ පිටරටට දෙන්න බෑ. මොකද ඉන්දියාවෙම ඉන්නවා මේ නාට්‍ය මේ නර්තන ශිල්පී කෙනෙක් ඉගෙන ගන්න. නමුත් ඒ වගේම ඇය ලස්සන දැන් දෙයක් කිව්වා කෙටියෙන් මේ මොකද ඒ ගමට විශේෂ වැඩසටහනක් තියෙනවා. what you said about the village program. Yeah. ඉතින් අපිට ඒ වගේ කරන්න අපහසුතාවයක් තියෙනව නේද?
කියන්නේ ආණ්ඩුවේ කියන්නේ හරි මම හිතන්නේ මේ ඊට වැඩිය මේ නර්තනයට ආදරය අය එකතු වෙලා මේ වගේ දෙයක් කෙරුවොත් මම හිතන්නේ හොඳයි කියලා හිතෙනවා. හැබැයි තාජි දැන් මම වෙන ඇත්තටම මේ ඒගොල්ලන්ටත් එහෙම ආණ්ඩුවෙන් කිසි එහෙම සහයෝගයක් නැහැ. ඒගොල්ලන්ගේ නිර්මාතෘ තමයි ගිහිල්ලා එයාගේම ශක්තියෙන් ඇත්තට ඒ ගම හදලා තියෙන්නේ. නෑ නමුත් තාජි ඒ කියන්නේ උන්ගේ කලාවට ඊට වැඩිය නර්තන ශිල්පීන ආදරයක් තියෙනවා. මොකද ඇත්තටම එහෙම දෙයක් කරන්න නම් අපිට බල ඉන්න බෑ කාගේවත් සහයෝගය ලැබෙනකන්. ඉතින් අපිට අපේ ජීවිත කාලය ඇතුළතදී කරන්න පුළුවන් විදිහට ඉතින් කරගෙන යනවා. ඉතින් මම අහන අපි ප්‍රේක්ෂකයන්ට කියන්නේ මේ අද සම්හාර අවසාන දිනේ ඒ කියන්නේ ඇයි කියන්නේ මම ඔබ කැමති දැන්න මේ ප්‍රශ්න අහනවා. ඇයි ඔවුන් සම්හාර නැරඹිය යුත්තේ? මොකද වුන්ට ගම හිතන්නේ වටහා I think because Samhara is not just about exchanging of information, it is really an exchange of cultures, it is an exchange of dance communication at a very deep spiritual level, including understanding each other's rituals. දැන් කියන්නේ මේක ඊටාම දැඩි අධ්‍යාත්මික භාවයකින් කරන මේ රැඟුමක් ඒ වගේ මේ සංස්කෘතික දෙකක් අතර ඒ වගේම නිකන් අර ඊට ඉස්සෙල්ලා කිව්වා මෙහෙම නිකන් එකතුවක් නෙවෙයි නිකන් මේ සමනිෂ්පාදනයක් නෙවෙයි කියලා. ඒකින් තමයි මම හිතන්නේ මම ඒක කියන්නේ මේ ප්‍රශ්නේ අහනකොට ඔබලා ගිහිල්ලා බලන්න. බැලුවාම තේරෙයි මොකද්ද මේක වෙනස කියලා. මොකද තජි කිව්වනේ දැන් කවදාවත් ඔබ දැක්කේ නැහැ කියලා. ඔබ ගියාම දැන් අනිත් බලන කිසි දෙයකින් වැඩක් නැහැ කිව්වා. මම හිතන්නේ අපි කෙසේ වෙතත් මේ අනිවාර්යෙන් ඒගොල්ලන්ගේ නැටුම් බලන්න මේ වගේ නර්තන ශිල්පීන්ව දැක ගන්න ලැබෙන්නේ නැහැ මේ ලෝකෙ කොහෙවත්. දැන් තජික ආයෙ මේ බලන්න හම්බෙන්නේ මොකද ඇය කිව්වා දැන් ඇය තෘප්තිමත් වෙනවා කියලා. දැන් මේ වගේ නැටුම් නර්තන බලලා මම හිතන්නේ අපිට ඒක හොඳ අවස්ථාවක්. අද ප්‍රමාද නැහැ. අද හැන්දෑව ලානැදුලෙන් රඟාලේ දැන් මම ස්තුතිවන්ත වෙනවා තජිතාංගනීට සහ සුරූපට අපේ වැඩසටහන. I want to say that art truly destroys boundaries between people, and people should come to Samhara to see how that has been done. ඔබලා මගේ අය කියන්නේ මේ කියන්නේ කිසිම මේ සීමාවල් නැහැ. කවුන් මේ අද ලෑනල් වෙන්ට් රඟහලේ මම තමයි නිෂ්පාදකවරයා කියන ඔබට මතක් කරන්නේ ලෑනල් රඟහලේ 7යි කාලට මේ තියෙන්නේ මේ සම්හාර කියලා බලලා මේක අත්දකින්න. මොකද ඊටාම වැදගත්. ඒ වගේම අපි අපේ සංස්කෘතියේ මේ නැටුම් මේ ආරක්ෂා කෙරුවොත් තමයි අපේ රටත් රැකෙන්නේ. වෙනත් දේවල් ආරක්ෂා කිරීමනේ මේවා තමයි අපේ නියම වශයෙන් රට රැකෙන දේවල්. අපේ අනන්‍යතාවය. ඉතින් තජිතාංගනීට සහ සුරූපට බොහොම ස්තුතියි. ධන්‍යවාද. බොහොම ස්තුතියි. ඔබට සුබ දවසක්. Pathikada Bandula Jayasekara Samaga